අද ඔයාලට පුංචි චිත්‍ර පාඩමක් උගන්වන්න ලෑස්තියි. අද අපි ඉගෙන ගනිමු ඝනකයක් ඝනකාභයක් අඳින්නේ කොහොමද කියලා. ඒ මම අද කියලා දෙන්නම් ඝනකාභය අඳින්න හැටි. ගොඩක් දරුවන්ට ඝනකය ඝනකාභය අඳින්න ගියාම එතෙන්දී පොඩි ගැටලු වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් අපි දැනගන්න ඕනේ කාර්යාලෝක ලක්ෂණ එකතු කරලා චිත්‍රවල අපි ඉගෙන ගන්න දේ මූලික සිද්ධාන්ත එළිය අඳුර පෙන්නලා ඝනකම උස ওই දේවල් එකතු කරලා හරියට ඝනකාභයක් අඳින්නේ කොහොමද කියලා පහසුවෙන් අඳින්නේ කොහොමද වරදින් නැතුව අඳින්නේ කොහොමද කියලා අද අපි ඉගෙන ගන්නවා. අපි එහෙනම් මේ ඝනකාභය අධ්‍යයනය කරලා බලමු. මේ ඝනකාභයට පැති 1 2 3 4 5 6 පැති 6ක් තියෙනවා. එතකොට මේ ඝනකාභයට උසක් තියෙනවා, දිගක් තියෙනවා, පළලක් තියෙනවා. අපි කලින් අඳපු වීදුරු භාණ්ඩය වගේ මේක විවිධ පේන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා පර්යාලෝක ලක්ෂණ තියෙන එක පෙන්වන්න ඕනේ. පර්යාලෝකය කියන්නේ ළඟ තියෙන වස්තු විශාලවත්, දුර පිහිටි වස්තු කුඩාවටත් පෙනෙනසේ ඇඳීම. හරියට අපි රේල් පාරක යනකොට අපි දකිනවා ඒක ළඟ තියෙන ඒවා ලොකුට පේනවා, ඈත තියෙන ඒවා ළඟ වෙලා පුංචිට පේනවා. ඒ විදිහට. එතෙන්දී අපි මෙන්න මේ උස අපිට ආසන්න උස විදිහට සලකනවා. එතෙන්දී මේ තමයි ඈතින් තියෙන උසවල් දෙක. මේ ලක්ෂණ බලන්න ඕනේ. ඊට පස්සේ අපිට ආලෝකය එන්නේ මේ පැත්තෙන්. මෙතන ආලෝකමත් මේක ටිකක් ආලෝකය අඩුයි, මෙතන අඩුයි. මේ ලක්ෂණ එකතු කරගන්න ඕනේ. හරි. ගොඩක් දරුවන්ට කියන ගැටලුවක් මේක කොහොමද අඳින්නේ කියන එක ඝනකාභයක්. නිවැරදිව ඝනකාභයක් පහසුවෙන් අඳින්න හැටි අපි අද ඉඳන් ඉගෙන ගන්නවා. හරි. අපි නම් ඉස්සර වෙලාම මේ ඝනකාභයේ උස රේඛා තුන අඳගන්නවා. ඉතින් ඝනකාභයක් නිසා අපි මේ විදිහට රේඛා තුනක් අඳගන්නවා. හැබැයි අඳගන්න ඒවා අසමාන දුරින්. සමාන දුරින් නෙමෙයි අසමාන දුරින්. අඳගෙන ඊට පස්සේ මම මේ ක්‍රම පරිගස්ස ගත්තේ ගොඩක් දරුවන් කරන වැරදි දැකලා ඒ අනුව නිර්මාණය කරගත් එක. අපි මේක වැඩි හිතන්න නැතුව මේක සාමාන්‍ය නිකන් පොතක ආකාරයට ඔයාලා ජොයින් කරගන්න. පොතක ආකාරයට. දැන් මෙතන ඔයාලට පේනවා ආසන්නයි, මෙතන පොඩ්ඩක් පළල වැඩි. ඝනකාභයක් නිසා. මම තවත් චුට්ටක් ඈඩ් කරලා පෙන්නන්නම් ඔයාලට ඝනකාභය හොඳට තේරුම් ගන්න. තවත් ඔන්න ඈඩ් කරා. මේ දුරට වඩා මේ දුරට වැඩි වෙන්න හදගත්තා. දැන් මේක පොතක ආකාරයට නිකන් ජොයින් කරනවා. දාලා මේ විදිහට. කොහොමද කරන්නේ? හරි. ඊට පස්සේ දැන් අපි ඉස්සෙල්ලාම කිව්වනේ මේ උසට වඩා මේ තමයි අපිට ළඟ තියෙන උස. මේ උසට වඩා මේ උසවල් දෙක අඩු වෙන්න ඕන. එහෙනම් අපි ඌමනාවෙන්ම මාක් එකක් දාගෙන මේ උසට වඩා අඩු වෙන්න මේක හදාගන්න. අපි හදාගත්තා. මේවා අවශ්‍ය නැහැ අපිට. ඊළඟට කරන්නේ මෙන්න මේ රේඛා දෙක මෙන්න මේ කොන් දෙක මුළු දෙක යා කරනවා. කොහොම රේඛාවක් යා කරා. එහෙම යා කරන්නේ මොකද? සමහර දරුවන් මේක අඳිනකොට ඝනකාභය අඳිනකොට මෙහෙම ලොකුවට ඇඳ ගන්නවා. කොහොම ඇඳ ගන්නවා? ඔන්න ඔහොම ඇඳ ගන්නවා. ඔහොම ඇඳගත්තා මොකද වෙන්නේ? මේ දුරට වඩා මේ ළඟ තියෙන දුරට වඩා මේ ඈත තියෙන දුර වැඩි වෙනවා. මෙතන ළඟ තියෙන දුරට වඩා මේ ඈත තියෙන දුරත් වැඩි වෙනවා. එතකොට පර්යාලෝකයේ ඉවරට පටහැන්නේ. වැරදි. එතකොට ඒ වැරද්ද අඩු කරගන්න තමයි
අපි මේ වැඩේ කරන්නේ ඉවරද නැවත නිවැරදි කරමු අපි. දැන් අපි රේඛාවක් ඇඳගත්තා. ඒ වැරද්ද නොවන විදිහට තමයි මේ රේඛාව ඇඳගන්නේ. ඇඳලා අපි මෙතනින් තිතක් තියාගන්නවා මේ දිගට වඩා මේ දිග අඩු වෙන විදිහට. මේ දිගට වඩා මේ පැත්තේ දිග අඩු වෙන විදිහට තිතක් තියාගන්න මේ පැත්තට වෙන්න. මේ රේඛාව ඇඳගත්තේ මේ රේඛාවට ආසන්නයෙන් ඒක තියාගන්න ඕන නිසා. නැත්තම් මේක මෙහි ඇඳගත්තොත් වැරදෙනවා. එතකොට ඔන්න දැන් මෙතෙන්ට වඩා මෙතන දුර අඩුයි. දැන් බලමු මෙතනට වඩා මෙතන දුරත් අඩුයි කියලා අපිට පේනවා. එහෙනම් අපේ පරයාලෝක මෙතන හරියි. ඊට පස්සේ අපි මේ ටික යා කරගමු. යා කරගත්තා. හරි. මේ තියෙන්නේ අපි ඉස්සර වෙලා අඳගත්ත රූප සටහනමයි. ඒකේ අනවශ්‍ය රේඛා ටික මම මකලා දැම්මා. දැන් අපි මේක පාට කරගනිමු. මේ පැත්ත ආලෝකමත් අපිට පොඩ්ඩක් මාක් කරගන්න පුළුවන් අවශ්‍ය නම් මේ පාර්සල් කරපු වගේ ඒ හැඩේ පොඩ්ඩක් මාක් කරගන්න පුළුවන්. එච්චරයි. දැන් අපි මේක වර්ණ ගන්නමු. මෙතෙන්දී ඔයාලා මතක තියාගන්න වැඩි හොඳයි වර්ණ ටිකක් මිශ්‍ර කරලා පාවිච්චි කරන එක. ඉතින් අපිට ආලෝකය පේනවා නමුත් පොඩි හෙවණෙන ගතිය. තමන්ට ඕන විදිහට රූප සටහන තමන්ට පහසු පැත්තට හරව ගන්න පුළුවන්. ඒ වගේම අඩුල් පාවිච්චි කරන්න එපා කිසි වෙලාවක. A few minutes later. අවශ්‍ය තැන් මත කරන්න. මෙතෙන්දී මම මේක ඇඳට ඔයාලා පොඩ්ඩක් මේක වේලෙනකන් ඉඳලා දැන් පාවිච්චි කරන එක හොඳ නැත්නම් අනවශ්‍ය විදිහට බ්ලොක් වෙනවා. පොඩ්ඩක් වේලුණාට පස්සේ තියෙන පාටටම කළු පොඩ්ඩක් මිශ්‍ර කරලා පොඩ්ඩක් අපු කරලා ගන්න පුළුවන්.
නොකරොත් අර අවසන් නොවූ චිත්‍රයක් වගේ පේනවා. ඒ නිසා චිත්‍රක ෆිනිෂ් එක කියන්නේ ඒක අවශ්‍යයි. ඊට පස්සේ පොඩි හේව නැල්ලක් අපිට පේනවා. මේක හේවන ගතිය එකතු කරගන්න පුළුවන්. Thousands of tears later. මේක ලෑල්ලට දාලා කරනවා නම් මෙතන අපි ලෑල්ලක් එක පාට කරනවා නම් ලෑල්ලේ පාට බිමට දාන්න වෙනවා. ඒක වෙන වෙන මධ්‍යමයේ කරන නිසා මම සාමාන්‍ය විදිහට පාට මේක පාට කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා කන කාබය මතුවෙන්නේ පසුබිමට යොදන වර්ණ නිසා. කිව්වේ වලට වර්ණ පුළුවන් තරම් හදාගෙන ගන්නකොට තමයි හොඳ. ඔච්චරයි. ඝන කාව්‍ය අපි පහසුවෙන් ඇඳගත්තා.